ජීවිතේට හම්බෙන්න ඕනේ ආදරේ ඉල්ලන මිනිස්සු නෙමෙයි. මහමෙරක් ආදරේ දෙන මිනිස්සු. ගෞරවය හොයන මිනිස්සු නෙමෙයි. ලැබෙන ගෞරවය රකින මිනිස්සු. අඩුපාඩු කියන මිනිස්සු නෙමෙයි. මදිපාඩුත් සලසන මිනිස්සු. ඔයා මොනවද කළේ මට කියලා අහන මිනිස්සු නෙමෙයි. හැමදාම කරපු දේවල් මතක තියාගෙන ඉන්න මිනිස්සු. අපේ සාක්කු හිස් කරන මිනිස්සු නෙමෙයි. අපේ සාක්කුත් එක්ක පුරවන්න උත්සාහ කරන මිනිස්සු. අපි එන්න එන්න ඉහළට යද්දී බිම හිටපු පුංචි මිනිස්සුන්ව අමතක කරන මිනිස්සු නෙමෙයි. ඒ මිනිස්සුන්වත් උඩට ගන්න උපරිම try එකක් දෙන මිනිස්සු. අන්න ඒ වගේ මායාකාර මිනිස්සු තමයි හැමදාම වසන්ත කාලෙදී අපේ ඔළුවේ උඩින්ම මතක් වෙන්න ඕන මිනිස්සු.